Even when you feel low, you can still go. Even when you feel slow, you can still go. Even when සුබ උදෑසනක් කියලා ප්‍රාර්ථනා කරනවා දිනම YouTube නාලිකාව සමග එක්වන සියලු දෙනාට. ඔන්න අද දවසෙත් මම අරන් ආවා ඕගොල්ලන්ගේ පර්ස් එකට බජට් එකට ගැලපෙන වාහනයක්. මේක ඇවිල්ලා Toyota Pick6 කියන වාහනේ. මේක තියෙන්නේ කොළඹ ප්‍රදේශයේ. මේක 2015 තමයි නිෂ්පාදනය කරලා තියෙන්නේ. 2017 තමයි රෙජිස්ටර් කරලා තියෙන්නේ. මේක දෙවෙනි අධිකරු විසින් තමයි මේ විකුණන්න දාලා තියෙන්නේ. මේක දැනට කිලෝමීටර් 1,02,000ක් ධාවනය කරලා තියෙනවා. මේක ඇවිල්ලා හයිබ්‍රිඩ් වාහනයක් නෙමෙයි, normal petrol වාහනයක්. මේකේ pearl white තමයි exterior කලර් එක. interior ගත්තොත් ash සහ black මිශ්‍ර කලර් එකක් තියෙන්නේ. මේකේ option ගැන සඳහන් කළොත් මේකේ power shutter, power mirror, reverse camera, ABS, dual airbags, center lock, remote key, fog light, වගේ factory fitted alloy wheels වගේ main option මේ වාහනේ සතුයි. ඒත් එක මේකේ Android Play එකක් තියෙනවා. Android Bluetooth connect කරන්න පුළුවන්. Toyota සමාගම මේ Toyota Pick6 වාහනේ එළියට දාලා තියෙන්නේ ගොඩක් economical වාහනයක් විදිහට. විශේෂත්වය වන්නේ මේ වාහනේ ඉන්ධන කාර්යක්ෂමතාව අනිත් වාහන වලට සාපේක්ෂව, විශේෂයෙන් හයිබ්‍රිඩ් වාහන වලට සාපේක්ෂව ඉහළින් ඉන්නවා. මේක සාමාන්‍යයෙන් නගරාශ්‍රිතව ලීටරයට කිලෝමීටර් 18ක් විතර ධාවනය කරනවා. නගරයෙන් පිට වගේ ගත්තොත් ලීටර කිලෝමීටර් 24ක් විතර ධාවනය කිරීමේ හැකියාව තියෙනවා. ටිකක් බජට් එකට ගැලපෙන වාහනයක් මේක. මේකෙත් මේ දක්වා කරලා තියෙන සියලුම සර්විස් රෙකෝඩ්, මේන්ටේන් රෙකෝඩ්, එමිෂන් ටෙස්ට් රිපෝට්, ඩොකියුමන්ට් ක්ලියර්ලි තියෙන වාහනයක්. මේකේ විශේෂයෙන් චයිල්ඩ් ලොක් කියන පහසුකම තියෙනවා. ස්පෙෂලි ආපුවා පීචර්ස් එකක් මේ වාහනේ. මේක ඔයගලන්ට බලන්න පුළුවන් උඩහමුල්ල නුගේගොඩ and රාජගිරිය ප්‍රදේශවලදී. මේකේ මුදල සඳහන් කරන්නේ 142,50,000ක් විදියට. මේකෙත් මම contact number එක දාන්නම් comment section එකේ. ඔයගලන්ට තව වැඩි විස්තර කතා බහ කිරීම. ඉතින් ඔන්න ඔය වාහනේ තමයි මම අද දවසේ අරන් ආවේ. ටිකක් අඩුවෙන් දකින්න තියෙන වාහනයක්. මෑත කාලේ ආවනවාට සාමාන්‍ය හොඳට තෙල් වැඩ කරන ලංකාවට ගැලපෙන වාහනයක්. මේකෙත් මම contact number එක දාන්නම්. ඔයගලන්ට ගිහිල්ලා බලලා තව මිල ගැන අඩු කරලා තව වැඩි විස්තර කතා බහ කරලා ගන්න පුළුවන්. එහෙනම් වීඩියෝ එකට කැමති නම් like එකක් දාන්න, comment කරන්න, share කරන්න. ඉස්සරහටත් මේ වීඩියෝ ඔයගලන්ට අරන් එනවා. දිගටම අපිත් එක්ක නැති සිටින්න. හැමදෙනාටම සුබ දවසක්. Thank you very much.